My YouTube channel. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා යටින් තියෙන bell icon එක ක්ලික් කරන්න. අද මම මේ යන්න ලෑස්ති වෙලා ඉන්නේ මගේ nails වලට කලර් එකක් කරගන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න මම කොහෙටද යන්නේ මගේ nails වලට කලර් එකක් දාගන්නේ කියලා බලන්න. මම Pinterest එකේ ගොඩක් දවස් ඉඳලා සේව් කරගෙන හිටපු ෆොටෝස්, ඒ කියන්නේ nails වගයක් තිබුණා. ඒ වුණාට මම තාම ඩිසයිඩ් කරේ නෑ මම මොකද්ද කරන්නේ කියලා. අපි ගිහිලා බලමු මම මොකද්ද අද කරන්නේ, මොන වගේ කලර් එකක්ද දාන්නේ කියලා බලන්න යමු මාත් එක්ක. අද මම නුවර යවෙන්නේම මගේ නේල්ස් ටික හදාගන්න ඕන හින්දා මට අද වෙන මොකුත් වැඩක් නෑ කරගන්න. ඒ හින්දා මම ටක් ගාලා ලෑස්ති වුණා යන්න. මං අද නේල්ස් කරගන්න යන්නේ The Nail Room by Nips එකට. මේක තියෙන්නේ දළදා වීදියේ සිංගර් එක ඉස්සරහා. නුවර ඉන්න කවුරුත් දන්නවා අය හොයාගන්න හරිම ලේසි. මේ වීඩියෝස් වල තියෙනවා වගේම. මේ තියෙන එතන හරිම කාම් මාර පීස්ෆුල් වයිබ් එකක් තියෙන්නේ මෙතන. ඒ වගේම අක්කිත් මාර ෆ්‍රෙන්ඩ්ලි. ඔයාලට කැමති විදියට ඔයාලා ආසම විදියට, ඒ කියන්නේ අපිට හිතාගන්න බෑ මම ගියෙත්, මම වෙනම මං ඔයාලට කලින් කිව්වා වගේ මං ෆොටෝස් බලලා බලලා හරිම අමාරුවෙන් තෝරගෙන ගියේ. ඒ වුණාට මම අක්කිත් එක්ක කතා කරලා අක්කි මට කිව්වා මේ විදියට මේ විදියට කරමු. ඔයාට ලස්සනට තියෙයි කියලා. මට ඉතින් අක්කිව කොහොමත් ෂුවර් 100% ෂුවර් අක්කිව. ඒ හින්දා මං කිව්වා හරි අක්කි, අක්කිට ලස්සනයි කියලා හිතන එකක් කරන්න කියලා මං ඒ වෙලාව අක්කිට කිව්වා. ඇත්තටම මේ තියෙන්නේ අපි වැඩේ කරගෙන යන විදිය. ඒ වගේම මම අක්කිගේ Instagram එක, Facebook එකේ, නම් TikTok pages වල links description box එකේ දාන්නම්. ඔයාලට අක්කිව කන්ටැක්ට් කරගන්න පුළුවන් එතකොට. මේ තියෙන්නේ වැඩේ කරගෙන යන ගමන් හරිම ලස්සනයි. මට පිස්සු හැදුනා ඇත්තටම. මාර ලස්සනට අක්කි මගේ වැඩේ කරලා දුන්නා. ඇත්තටම ඕන තැනක අක්කිව රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඒ තරම් ලස්සනට අක්කිගේ වැඩ මාර නීට්, මාර ක්වොලිටි, මාර ලස්සනට අක්කි වැඩ ටික කරලා දෙනවා. ඉතින් අද ඔන්න ඔහොම විදියට තමා මගේ වැඩ කටයුතු ටික වුණේ. මට දැන් නුවර කරගන්න වැඩකුත් නැති එකේ මං ඔහොම ගෙදර යන්න ලෑස්ති වුණේ. ඉතින් වෙනදා වගේ මං එනකම් බලන් ඉන්න මේ ඉන්නේ මගේ අම්මි කොටේ. ඉතින් තවත් ලස්සන දවසකින් තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙනකන් අදට මම ගිහින් එන්නම්. Stay tuned for more. Thank you for watching.